අයිබෝවන් අද මම 2019 උසස් පෙළ විභාගයේ ආර්ථික විද්‍යා නවක දේශයට අදාළව ප්‍රශ්න අංක 23 සිට 25 දක්වා ඒ කියන්නේ සාර්වාත්මක සමතුලිතයට අදාළ ප්‍රශ්න තුනක් සාකච්ඡා කරනවා 23 වෙනි ප්‍රශ්නේ මෙහෙම අහනවා කිසියම් ආර්ථිකයක ස්වායත්ත පරිභෝජන රුපියල් බිලියන 600ක් සහ ආන්තික ඉතුරුම් නැමියාව 0.2ක්ද වේ යයි සැලකන්නේ මෙම ආර්ථිකයේ වැය කළ හැකි දළ ජාතික ආදායම රුපියල් මිලියන 1000කින් ඉහළ නැගී නම් පරිභෝජනයේ වැඩි වෙන ප්‍රමාණය දැන් මම මෙතන කියලා තියෙන දේවල් පොඩ්ඩක් බලමු ස්වායත්ත පරිභෝජනයේ රුපියල් මිලියන 600යි ඒ කියන්නේ ආදායමේ බලපෑමකින් තොරව සිද්ධ වෙන පරිභෝජනය එම නැත්නම් ආදායම ශූන්‍යයේදී පරිභෝජනයේ රුපියල් මිලියන 600යි ආන්තික ඉතුරු නැමියාව 0.2යි ආන්තික ඉතුරු නැමියා 0.2 නම් ආන්තික පරිභෝජන නැමියා 0.8යි මෙම ආර්ථික වැය කළ හැකි දළ ජාතික ආදායම රුපියල් මිලියන 1000කින් ඉහළ නැගී නම් වැය කළ හැකි දළ ජාතික ආදායම රුපියල් මිලියන 1000කින් ඉහළ නැගිනවලු පරිභෝජන වේදම වැඩි වෙන ප්‍රමාණය දැන් අපට ගන්න පුළුවන් මෙන්න මෙහෙම අපේ ආන්තික ඉතුරුම් නැමියාව MPS 0.2යි නම් MPC 0.8යි එහෙනම් MPC 0.8යි නම් 1000කින් රුපියල් මිලියන 1000කින් ආදායම ඉහළ ගියොත් පරිභෝජනයේ කොච්චර ප්‍රමාණයකින් වෙනස් වෙනවද කියලා අපිට මේ ආන්තික පරිභෝජන නැමියාව සූත්‍රය දාලා ගන්න පුළුවන්. අපි ආන්තික පරිභෝජන නැමියාව ගන්නෙ පරිභෝජනයේ වෙනස බෙදනව ආදායමේ වෙනසින්. ආන්තික පරිභෝජන නැමියාව දැන් 0.8යි. අපිට හොයාගන්න ඕනේ පරිභෝජනයේ වැඩි වෙන ප්‍රමාණය. ඒ කියන්නේ පරිභෝජනයේ වෙනස් වෙන ප්‍රමාණය. ජාතික ආදායම ඉහළ යන්නේ ආදායම වෙනස් වෙන්නේ රුපියල් මිලියන 1000කින්. එහෙනම් මම මේ 1000 මෙතෙන්ට දාලා තියෙනවා. අපිට හොයාගන්න ඕනේ පරිභෝජනයේ වෙනස් වීම. එහෙනම් මම මේක මෙතෙන්ට අරගෙන මේ 1000 මේ පැත්තට ගෙනවහම 0.8 වැඩි කිරීම 1000 සමානයි පරිභෝජනයේ වෙනස් වීම. එහෙනම් 0.8 1000ෙන් වැඩි කරාම 800යි එහෙනම් රුපියල් මිලියන 800කින් ආදායම වැඩි වුණොත් පරිභෝජනය රුපියල් මිලියන 800කින් වැඩි වෙන්න ඕනේ. එහෙමනම් අපි දන්නවා ආදායමයි පරිභෝජනය අතර තියෙන අනුලෝම සම්බන්ධතාවයක්. එහෙනම් පරිභෝජනය වෙනස් වෙන්නේ රුපියල් මිලියන 800කින්. නිවැරදි පිළිතුර තුන්වෙනි පිළිතුර නිවැරදි. මම යනවා ප්‍රශ්න අංක 24 මෙහෙම අහනවා කිසියම් කල්පිත ආර්ථිකයක පරිභෝජනයේ සහ වැය කළ හැකි දළ ජාතික ආදායම අපි මේ YD කියන්නේ disposable income පිළිමල ජාතික ගිණුම් දත්ත පහත වගුවෙන් පෙන්눔 කරයි වර්ෂ දෙකක් දීලා තියෙනවා 1-2 පරිභෝජනය වෙනස් වෙන රුපියල් මිලියන 800 ඉඳලා 960 දක්වා ඒ කියන්නේ රුපියල් මිලියන 160කින් වැඩි වෙනවා පරිභෝජනය. වැය කළ හැකි දළ ජාතික ආදායම 1000 ඉඳලා 1200 දක්වා වැඩි වෙනවා රුපියල් මිලියන 200කින්. එහෙමනම් අහන්නේ තුන්වන වර්ෂයේ ශුද්ධ අපනයන ඉහළ යාමක් නිසා. මේ ශුද්ධ අපනයන ඉහළ යාමක් නිසා ජාතික ආර්ථිකයේ රුපියල් මිලියන 300කින් ප්‍රසාරණය විය. ශුද්ධ අපනයන ඉහළ ගිහින් ජාතික ආර්ථිකයේ රුපියල් මිලියන 300කින් ප්‍රසාරණය වෙලා තියෙනවා. අනිකුත් කරුණු නොයස පැවතියේ නම් ශුද්ධ අපනයනවල වැඩිවීම කොපමණද? දැන් අපිට ශුද්ධ අපනයනය කියන්නේ ස්වාධීන වියදමක්. එහෙමනම් අපි ස්වාධීන වියදම් ගුණකය ගණනය කළා මේක ගන්න වෙන්නේ. අපට ස්වාධීන වියදම් ගුණකය ගණනය කරන්න ඉස්සෙල්ලාම හොයාගන්න ඕනේ ආන්තික පරිභෝජන නැමියාව.
ඒ කියන්නේ ආදායම වෙනස් වීමේදී කොච්චර ප්‍රමාණයක් පරිභෝජනය වෙනස් වෙනවද කියන එක. එහෙනම් මම මෙතන ආන්තික පරිභෝජන නැමියාව මෙහෙම ගන්නවා. MPC සමානයි ආන්තික පරිභෝජන නැමියාව. Change in consumption ඒ කියන්නේ පරිභෝජනයේ වෙනස් වීම. පරිභෝජන 160කින් වැඩි වෙනවා. බෙදීම change in income ඒ කියන්නේ ආදායමේ වෙනස් වීම. දළ ජාතික ආදායමේ වෙනස් වීම. මේ 160 බෙදීම 200. එහෙනම් එනවා ආන්තික පරිභෝජන නැමියාව 0.8ක්. දැන් අපිට ආන්තික පරිභෝජන නැමියාව තියෙනවා නම් ස්වාධීන වියදම් ගුණකේ ගණනය කරන්න පුළුවන්. 1 බෙදීම 1 1 - b. මම ගුණකයක් ගණනය කරනවා. මේ මල්ටිප්ලයි ගුණකය 1 බෙදීම 1 - b. එහෙනම් 1 බෙදීම 1 - b කියන්නේ මේ ආන්තික පරිභෝජන නැමියාව 1.8යි. එහෙනම් 1 බෙදීම 1 - 0.8 කියන්නේ 1 බෙදීම 0.2. එහෙමනම් උත්තරේ 5යි. එහෙනම් ඔන්න අපට ආවා ගුණකය 5යි. එහෙනම් අපට ගුණකයක් තියෙනවා නම් ආදායමත් රුපියල් මිලියන 300කින් ප්‍රසාරණය වෙනවා කියලා තියෙනවා නම් ශුද්ධ අපනයනවල වැඩිවීම හොයාගන්න පුළුවන්. මෙන්න මේ සමීකරණයට දාලා අපි ගන්නවා ජාතික ආදායම වෙනස් වීම. ජාතික ආදායම වෙනස් වීම සමානයි ගුණකය වැඩි කිරීම. ගුණකය වැඩි කිරීම ශුද්ධ අපනයනවල වෙනස් වීම. දැන් අපර මෙතන දීලා තියෙනවා ජාතික ආදායම ප්‍රසාරණය වෙනවා 300කින්. ගුණකය අපි මෙතනින් ගත්ත 5යි. එහෙමනම් ශුද්ධ අපනයන වෙනස් වීම අහන්නේ ඒක හොයාගන්න පුළුවන්. එහෙනම් මම මෙතන ශුද්ධ අපනයන වෙනස් වීම මේ පහ මේ පැත්තට ගෙනිච්චාම 300 බෙදීම 5. එවනම් 300 බෙදීම 5 රුපියල් මිලියන 60යි. මේ තමයි ශුද්ධ අපනයන වල වෙනස් වීම. එන ශුද්ධ අපනයන වල වෙනස් වීම රුපියල් මිලියන 60යි. නිවැරදි පිළිතුර අංක 5 රුපියල් මිලියන 60යි. ප්‍රශ්න අංක 25 කෙටි කාලීන සමාහාර සැපයුම් වක්‍රය. අපි කෙටි කාලීන සමාහාර සැපයුම් වක්‍රය මෙන්න මේ වගේ සැපයුම් වක්‍රයක්, සමාහාර ඉල්ලුම් වක්‍රය මේ වගේ සමාහාර ඉල්ලුම් වක්‍රයක්. එහෙනම් බලන්න වක්‍රයේ හැඩය. සමාහාර සැපයුම් වක්‍රය වමේ සිට දකුණට ඉහළට බැවුමන රේඛාවක්. කෙටි කාලීන සමාහාර සැපයුම් වක්‍රය වමේ සිට දකුණට ඉහළට බැවුමන වක්‍රයක්. මේ පහළට සහ දකුණට බැවුම වෙන සමාහාර ඉල්ලුම් වක්‍රය. Thank you so much.